වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ සීනි නැතුව සව හදා ගන්න පුළුවන් රසම ක්‍රමයක් ගැන. දිගු කාලීන බෙහෙත් බොන අයටත් ඇඟේ සැර මැකෙන්න මේ වගේ උණු උණුවෙන් සව කෝප්පයක් බොන එක ඉතාම හොඳයි. ඉක්මනින් කියලා දෙන්නම් මේක හදා ගන්න විදිය. මුලින්ම සව ටික තඹ ගන්න ඕනේ. ඒකට අවශ්‍ය කරන වතුර ටික තියන්න ඕනේ. මිලිලීටර් 600ක් හෝ 700ක් ගන්න. වතුර කෝප්ප වලින් නම් දෙකක් හමාරක් එකතු කරගන්න. සව කෝප්ප කාලයි එකතු කරගන්නේ මේස හැඳි වලින් නම් 4යි. ඊට පස්සේ මම මේක පියනෙන් වහලා සාමාන්‍ය ගින්දරේ ලිපේ තියනවා. විනාඩි 5ක් විතර යනකොට සව ටික මේ විදිහට තැම්බෙනවා. සව ටික තැම්බුණාට පස්සේ ඔයාලට මේකට පොල් කිරි හෝ ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න පුළුවන්. මිලිලීටර් 250ක් විතර එකතු කරගන්න. ඊට පස්සේ කිරි ටික නටනකන් ලිපේ තියාගන්න ඕනේ. ලුණු තේ හැඳි 8න් එකක් විතර එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. මේ පොල් කිරි ටික නටනකන් ලිපේ තියාගන්න ඕනේ. පොල් කිරි ටික නටනකොට මම මේක ලිපෙන් බාලා බෝල් එකකට එකතු කරගන්නවා. ඊළඟට ඔයාලා මේකට කජු හෝ මුදුරප්පලම් එකතු කරනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට බටර් තේ හැඳි භාගයක් දාලා ඒකේ චුට්ටක් කජු ටිකයි මුදුරප්පලම් ටිකයි බැද ගන්න. මේ වෙනුවට ඔයාලට පොඩි කෑලි වලට කපාගත්තු ආමන්ඩ් උනත් එකතු කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකට තලයට තේ හැඳි එකකුත් එකතු කරන්න. තලයට එකතු කරගත්තාම මේක ගොඩක් රසයි. විනාඩියකින් විතර මම මේ ටික ලිපෙන් බාලා වෙනමම පොඩි බෝල් එකකට දාගන්නවා. මේ භාජනයට මම හකුරු මේස හැඳි 4ක් විතර දාගන්නවා. ඔයාලා අඩුවෙන් පාවිච්චි කරනවා නම් අඩුවෙන් හකුරු එකතු කරගන්න පුළුවන්. ඒකට මම දිය වෙන්න ඕන කරන වතුර ප්‍රමාණය දාගන්නවා. දාලා අඩු ගින්දරේ ලිපේ තියාගන්නවා. මේක සාමාන්‍යයෙන් පැණි එකක් වගේ වෙනකන් ලිපේ තියාගන්න ඕනේ. මේ විදිහට ටිකක් නටනකන් ලිපේ තියාගන්න. මේක දැන් හොඳට නටලා වතුර ගතිය අඩු වෙලා පැණි එකක් වගේ ඇවිල්ලා තියෙන්නේ. මම මේ වෙලාවේදී මේක සව් එකට එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. මේ ටික හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ වැනිලා තේ හැඳි එකක් එකතු කරගන්නවා. කජු ටිකයි මුදුරප්පලම් ටිකයිත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. වැනිලා වෙනුවට කැමති නම් තලාගත්තු කරඳ මුංගු ටිකක් එකතු කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට මේක උණු උණුවෙම බොන්න පුළුවන්. මැද පෙරදිග ඉන්න අපේ සහෝදර සහෝදරයන්ට මේන රස්නේ කාලෙදී මේක හදලා බොන්න පුළුවන්. මේ බලන්නකෝ මේක හරීම රසට තිබ්බා. ඔයාලටත් පුළුවන් හදලා බලන්න. හදලා බැලුවොත් කමෙන්ට් එකක් තියන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලටත් ඔයාගේ පවුලේ හැමෝටමත් නිරෝගී සුව වේවා.